ඔයාලා බලාගෙන හිටපු MCQ book එක ඔන්න ඇවිල්ලා තියෙනවා. MCQ papers 10ක්, එක පේපර් එකක MCQ 50ක් එක්ක, ඒ කියන්නේ MCQ 500ක් සම්පූර්ණ සාකච්ඡාවක් සිද්ධ වෙනවා. ඒක මෙහෙමයි. MCQ සාකච්ඡාව එක දවසකට MCQ 15 බැගින් මාසයක් පුරාවට අපි සාකච්ඡා කරනවා. මෙන්න මෙහෙම මාසයක් තිස්සේ සාකච්ඡා කරලා ගන්න එක්ස්පීරියන්ස් එකත් එක තමයි ඔයා A level exam එකේ MCQ paper එක ලියන්න යන්නේ. හැබැයි ඔයාලට මේක සතියෙන් කරන්න පුළුවන්. හැබැයි වැඩක් නෑ. මේක මාසයක් තිස්සේ දවසකට 15 ගානේ සාකච්ඡා කරලා ඒ ගන්න එක්ස්පීරියන්ස් එකෙන් තමයි ඔයාට පුළුවන් වෙන්නේ ඔයාගේ A level exam එකේ MCQ paper එකේ ලකුණු 45ක් ඔයාට ගන්න. ඉතින් එහෙම ලකුණු 45ක් ගන්නවා කියලා කියන්නේ ඔයාට A level econ paper එකෙන් A එකක් ගන්න එක nothing. ඉතින් ඔයා ඒ A එකක් වෙනුවෙන් MCQ book එක කරන්නම ඕනේ. දැන් ඉතින් ඔය 10000ක් වෙනවා ඇතිනේ. නෑ නෑ නෑ, එච්චර වෙන්නේ නෑ. ඔයා 10000 තුනෙන් බෙදන්නකෝ. හරි චූටි ගාණක් වෙන්නේ. මාව ගන්න. ඉතින් ඔයා ලංකාවේ කොහේ හිටියත් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඔයාට දවස් දෙකෙන් MCQ book එක සාකච්ඡාවත් එක්කම ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. ඔයාට MCQ book එකත් එක්ක මේ අවුරුද්දේ කාට හරි මොනවම හරි පාඩමක් මගහැරිලා තියෙනවා නම් ඒ නිබන්ධන කට්ටලයත් එක්ක ඒ වීඩියෝ ටිකත් ඔයාට ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාව දැන් අපෙන් තියෙනවා.